මම පද්ම කුමාර උබේරත්න, මගේ පදිංචිය කඩවත, මගේ දුව ගම්පහ රත්නාවලි බාලිකා විද්‍යාලයේ ඉගෙනගෙන මේ පාර ඒ ලෙවල් විභාගය අවසන් කරලා අපි ඉද්දි අපිට අවශ්‍ය වුණා ඇයව වැඩිදුර අධ්‍යාපනය සඳහා යොමු කරන්න. එතකොට අපි මේක සොයාගෙන යද්දි මේ QIB ආයතනය අපිට හම්බ වුණා. එතනට අපි ඇවිල්ලා සාකච්ඡා කරා. සාකච්ඡා කරාට පස්සේ අපිට ඇත්තටම QIB ආයතනයේ ආහාර මණ්ඩලය ගොඩාක් උදව් කරා අපිට දුවගේ ඉදිරි අධ්‍යාපනය සඳහා ඒ පාත්වේ එක හදාගන්න. ඊට පස්සේ අපි ආමේනියාවේ යෙරෙවාන් යුනිවර්සිටි එකේ අපි වෛද්‍ය ක්ෂේත්‍රයේ අපි අධ්‍යාපනය ලබා ගැනීම සඳහා අපි කටයුතු කරා. ඊට පස්සේ අපි ඒකේ වැඩිදුර ඒගොල්ලොත් එක්ක සාකච්ඡා කරලා මේ අවුරුද්දේ අපේ දුව ආමේනියාවට යන වෛද්‍ය උපාධිය සඳහා, ඒ සඳහා යෙරෙවාන් යුනිවර්සිටි එක අපි තෝරගත්තා. ඇත්තටම අපිට ඒක ගොඩාක් සන්තෝෂයි. මොකද ඒකේ තියෙන කරිකියුලම් එක සහ ඒකේ තියෙන ෆැසිලිටිස් එක ගත්තාම වෛද්‍යවරයෙක් වෙලා එයා අනාගතයට ආවට පස්සේ ලෝකේ හොඳට මුහුණ දීලා මං කියන්නේ ලංකාවට සහ රටට සේවය කරන්න එයාට ගොඩක් අවස්ථාව හම්බෙයි. ඒක නිසා අපි යෙරෙවාන් යුනිවර්සිටි එකට තේරී ගැනීම අපි හිතනවා ඒක අපේ හොඳ තේරීමක් කියලා. ඒත් එක්කම අපි බලාපොරොත්තු වෙනවා අපි සහ අපේ ඉදිරියේ ඉන්න අපේ දුව පුතාලාට දෙමාපියන්ට අපි ආරාධනා කරනවා QIB ආයතනයත් එක්ක එකතු වෙලා ඔයගොල්ලන්ගේ දරුවන්ගේ ඉදිරි අනාගතය සාර්ථක කර ගැනීමට ඔයගොල්ලෝ හැමෝටම එකතු වෙන්න කියලා. ස්තුතියි. We QIB Campus makes your future dream come true. We guarantee your future.